හෙලෝ කොහොමද ඔයාලට? ඔන්න මේ වීඩියෝ එකෙන් අපි අරගෙන එන්නේ අපි ඉන්දියාවට යන ගමනේ අපේ ෆ්ලයිට් එකේදී අපිට හම්බුණ ෆුඩ්ස් මොනවද කියලා. හරි ඔන්න ඔයාලා ශ්‍රී ලංකන් එයාලයින් තෝරගන්නවා නම් ඔයාලට බෙවරේජ් වලට beer, red wine, white wine, ඒ විතරක් නෙමෙයි ෆෘට් ජූස් වලින් ඕනම එකක් සිලෙක්ට් කරන්නත් පුළුවන්. ඔන්න දැන් ඔයාලට පේන්නේ අද අපිට හම්බුණ ෆුල් මීල් එක. අද අපිට මේන් මීල් එක විදිහට හම්බ වෙලා තියෙන්නේ චිකන් කොෆ්තා, චිකන් පීසා, ඒ වගේම මෂ්රූම් ක්විෂ් එකක්. තව මෙතන තියෙනවා අපි ඉස්සෙල්ලා ගත්ත රෙඩ් වයින් එක. ඒ වගේම ඔයාලට ඕන නම් ටී, මිල්ක් ටී, කොෆී ඒ වලින් ඕනම එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. අපි අද ගත්තේ මිල්ක් ටී එකක්. ඒ වගේම අපිට වෝටර් කප් එකකුත් මේගොල්ලෝ දීලා තියෙනවා. තව සෝස් පැකට් එකක්, ඒ වගේම කට්ලරීසුත් මේගොල්ලෝ දීලා තියෙනවා. ඒ වගේම අපිට ඩිසර්ට් එකට හම්බ වෙලා තියෙනවා ෆෘට් ප්ලැටර් එකක්. ඉතින් ඔන්න ඔය ටික තමයි අද අපේ මීල් එක විදිහට අපිට හම්බුනේ. දැන් ඔයාලට තියෙන ප්‍රශ්නේ නේද මේ කෑම රසයිද කියලා? ඔයාලට මගේ මූණ බැලුවාම නම් පේනවා ඇති ඇත්තටම මේ කෑම හරිම රසයි. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු. අපි යමුකෝ මචං.